ஏன்னா பத்தங்கமும் முடியுமா அவுத்தின் ப்ரொஜெக்டா கதலா அப்படிக்கு registration form here file new project java application next name of the project student info finish. वाला मात्र क्या थी सोर्स पैकेज जिसको लापे मुकुट में पैकेज नहीं लाने हैं अभी राइट क्लिक कर लाम न्यू जी फ्रेम फॉर्म कर दिया हमने क्लास नेम एक आप जामु इस लाम अभी थोड़ी लॉगिन इंटरफेस से करने हैं लॉगिन इंटरफेस से खाली मिस्सा अभी मैं की क्लास नेम में जामु लॉगिन पैकेज का किया गया नॉन नंबर पैकेज जब किया गया माफी ना पूर्व में नक्की के पैकेज नहीं मिला दिमु student dot info क्या लगा student dot info के ना पैकेज में पश्चात ने अगर नोटिस नहीं करा डिफ़ॉल्ट पैकेज के ना तो मैंने वो पैकेज जब खड़ा था मैं निकाल करा अभी ये में तो ना डिफ़ॉल्ट पैकेज के में टिप्पो वाला था मत क्या अपने दें लॉगिन फॉर्म में क्या अवेलेबल थी तो वाला तो मतलब क्या थी अभी ये नंबर के में क्या ना अभी तो आपको फ्रेम में के अभी तो मैंने वो जी फ्रेम में रखते में अवेलेबल थे नहीं वाला तो मैंने में इतना बेलवुड थे ना तो ये ना कि जी फ्रेम में रखता ना अवेलेबल ये अभी डायरेक्ट में का टम अभी तो ने कंट्रोल्स अलग ना जाने अदा अभी में का टम पैनल लेकर ऐड कर ला ये पैनल लेकर टे आवश्य अनेक कंट्रोल्स ठीक है ऐड करने बाले सामान्य पैनल लेकर टैब प्लेन लेकर ये वाके देखे टपके ना कंटेनर लेकर ठीक है कंट्रोल्स गुना कैट कर ला दिया ना बोलवा अरे इन्हें आप इस सलाम नहीं करते पैनल लेकर काम दा फिर पैनल लेकर काम दा ना बोलन तो मैं कमा ठेकेदार ने मैं भी पांच ही टन कमी पाने लिखा प्लेस कराने को बस अभी बोला मैंने टन लिखा और शुभ माने थे अदा जाने भाई किसी भी नुकसान नहीं आपके ये तो पास से अभी लॉगिन इंटरफेस से काट में हदन लॉगिन इंटरफेस से काट हदन ने निशा सामान्य लॉगिन में क्या और दानव जी का मनोज सामान्य जी का फील है सटा के फील का रिक्वेस्टिंग में लॉगिन इंटरफेस ना दिए नहीं बेसिकली यूजर नेम है यूजर नेम एंड पासवर्ड राइट तो फिर तो वाला तो जन्म का कितने ना यूजर नेम की निकली था आप इधर पिन ना जानना तो मुकाबले सामान्य घरंदा करने कंट्रोल लेके लेबल लगा लेबल लेकर तीन नो पासवर्ड के लिए पहले करना लेबल लेकर तीन नो इतपर से यूज़नेम में तो अपने टाइप करने ना एक फील्ड लेकर तीन नो राइट पासवर्ड लेकर पहले करना एक फील्ड लेकर पूर्ण वांग राइट अभी बाल अभी मुझे में लेबल लेकर तीन नो लगी लेस करने में लेबल लेके वाला तो मतलब कहती हूँ मम्मी ये किया दूना मेरे टेक्स्ट के वेनस कर करने पुलवां एडिट टेक्स्ट के लम इतने की चिल्ला अभी तो उन नम पुलवां यूज़र नेम के ला टाइप कर करने अदरवाइज यू कैन पुट अ लेबल हियर एंड गो टू प्रॉपर्टीज दें नेक्स्ट एंड
कंट्रोल विशेष लेबल डिस्प्ले टेक्स्ट कंट्रोल राइट क्लिक एडिट टेक्स्ट ऑप्शन अदाल कंट्रोल सिलेक्ट कर ला कंट्रोल प्रॉपर्टीज मेन मेथड जे लेबल टू मेन सिलेक्ट प्रॉपर्टीज सिलेक्ट कर ला बला මෙතන නිකන් බැලු බැලමට තේරෙනවා ඔයාලා සිලෙක්ට් කරලා තියෙන්නේ මොකද්ද කියලා එහෙම නැත්තම් ඒක තහවුරු කරගන්න පුළුවන් මෙතන මෙන්න මේ පෙනල් නම G panel 1 කියලා කිව්වහම ඉතින් අපි ගත්ත එකමක පැනල් එකයි තියෙන්නේ එහෙනම් අපි ගත්ත පැනල් එක තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ මේ වෙනකොට මම G label 1 එක user name එකට දීපු label හරි නේද ඔව් හරි සර් right ඊට පස්සේ අපි තරම් දාමු text field එක text field එක ඊනවා user name එක text field place කරගන්න टेक्स्ट फील्ड horizontal size 98 text field එකක් කරන් දාලා අපිට පුළුවන්කම තියෙනවා මේ text field එකේ text එක අයින් කරලා මේක අපිට ඕන විදිහට rename කරගමු change variable name txt पासवर्ड horizontal size එක 160ක් කරන්න පුළුවන්. හැබැයි එහෙම නැතුව අපිට මේ දෙකම සමාන කරගන්න ඕන නම් තව කරන්න පුළුවන් දෙයක් තමයි අපි කලින් ගත්ත text field එකයි අලුතෙන් ගත්ත text field එකයි දෙකම select කරනවා. ඊට පස්සේ right click කරලා අපිට පුළුවන් same size කියන option එකට ගිහිල්ලා सेम ये किन ऑप्शन में करें मगर इतना वाला टप हैदरी वेन ने ठीक किया था मामा करपुदी एक करपुदी वाला टप पिन्नन नेता आया बताओ चला पिन्नन लोने एक पिन्नन से राइट ओके नहीं तो एक ना अभी टप मैं काटिंग ऐसा लारा के नम्बर समान साइज से कर गाना पुलवा अभी वहाँ टेवा के करने देश में बैठे तमा खालिंग अभी खारी अभी टोने प्रमाण का हदा का टेक्स फील्ड का तीरान ये टेक्स फील्ड का या अभी टप विनाश कर गाना टेक्स फील्ड का यक्को में shift key එකත් එක්ක select කරගෙන right click කරලා විතර දෙන්න පුළුවන්කම තියෙනවා
same size same width කියන option එකට යන්න පුළුවන් හරි නේද හරි right ඊට අමතරව දැන් එතකොට මේ interface එක ගත්තාම ඔයාලට නිකන් හිතෙන්නේ මොනවද username එකයි password එකයි දීලා ඊට පස්සේ මොකද වෙන්නේ ඔන්න log in button එකක් තියෙනවා නේද right then you will add button to this this interface ඒ button එකක් ගත්තා අරගෙන අපි edit text අපි මෙතන දෙමු sign in sign in ලොගින් අපි මේ text එක edit කරමු මොනි sorry variable name එක අපි change කරමු btn sign in right දැන් අපි මේ පොඩක් run කරලා බලමු හරි ඔයාලට එතකොට මේකට දැන් username එක දෙන්න පුළුවන් අපි දීලා තියෙන password එක දෙන්න පුළුවන් right ඔයාලට මේ interface එක දැක්කහම දැන් මම username එක දුන්නා කිසි issue එකක් නැහැ password එක දෙනකොට නිකන් ඔයාලට මොන හරි ඔයාලට නොහුරු ගතියක් දැනෙනවා සාමාන්‍යයෙන් පාස්වර්ඩ් එක මොකද්ද පාස්වර්ඩ් එක සාමාන්‍යයෙන් පේන්න ඩිස්ප්ලේ වෙන්න දෙන්නේ නැහැ නේද ඩිස්ප්ලේ වෙන්න දෙන්නේ නැහැ එතකොට මේ ඉෂුව එක තියෙනවා නේද නේද right අපිට ඔය ඉෂුව එක නැති කරගන්න පුළුවන් අපි මෙහෙම කරමු අපි මෙතෙන් දැන් පාස්වර්ඩ් මෙනු එක මොකද්ද text field එක ගන්න අපි මේ text field එක වෙනුවට මේක මෙතනින් අයින් කරලා දාලා ऐड करमु और आटे मिनट में इतने पेरा दी पासवर्ड फील्ड ये लगा पेरा वाले yes. ओ अभी इन ऐड करमु पासवर्ड फील्ड बाय इतना सेट मुकद कराने में के आरामान कालिंग चला दी तो जरा सिलेक्ट कर गए ना सेम साइज सेम वी नहीं बाय දැන් අපි මේක රන් කරලා බලුවොත් එහෙම පොඩි ඉන්ටර්ෆේස් එකක් ගත්තා. අපි සාමාන්‍යයෙන් මේ වගේ එකක් ගත්තනම් මේකේ විශේෂයෙන්ම variable name එක අපි වෙනස් කරගන්න ඕනේ නේද? password field ඔන්න අපි rename කරා. දැන් අපි රන් කරලා බලුවොත් එහෙම ඔරිජිනල් ප්‍රතිනේ අපි අර මුලින්ම දීලා තිබ්බ ටෙක්ස්ට් එක හැමම තියෙන. ඒක අයින් කරගන්න ඕනේ අපි මොකද කරන්නේ රයිට් ක්ලික් කරා. එඩිට් ටෙක්ස්ට් මේ තියෙන ටෙක්ස්ට් එක අයින් කරා. පුළුවන් කන්ට්‍රෝල් එකත් එක්ක තමයි මම ඉතිරි කරන්නේ අපිට පුළුවන් මේකේ ෆොන්ට් කියන ප්‍රොපර්ටි එකට ගිහිල්ලා අපි ෆොන්ට් සයිස් එක 14 කරමු 14 කරලා බෝල්ඩ් කරමු බලන්න right ඒ පාර යූස් නේම් ඊට ගෙන පේන්න තියෙනවා සාමාන්‍ය හොඳම ඊට අමතරව අපිට මේකට පොඩි ඉමේජ් එකක් ඇඩ් කරලා නිකන් පොඩි සයින් ඉන් ෆෝම් එකක් පොඩි ලස්සනක් තියෙනවනේ අපිට පුළුවන් පොඩි ඉමේජ් එකක් ඇඩ් කරගන්න इमेज ऐड करने का पुलवांग देखो इतना को छोटी इमेज साइन इन के उड़म साइन इन हरी लॉग इन हरी के दाण बोलो
නිසා මේ සෙට් එක මෙහෙම පහළට ගෙනල්ලා අපි උඩින් ඇඩ් කරගමු පොඩි ලේබල් එකක් ලේබල් එකක් ඇඩ් කරලා අපි මේ ලේබල් එකේ ටෙක්ස්ට් එක වෙනස් කරගමු ලොගින් කියලා ලොගින් අපේ මෙහෙම විතරක් තියෙනකොට මේ චුට්ටක් ඇතයිනේ අපි මේකට ඇඩ් කරගමු පොඩි ඉමේජ් එක ඉමේජ් එක ඇඩ් කරගන්න එක සාමාන්‍යයෙන් ඔයාලට පුළුවන් PNG එකක් වගේ යූස් කරන්න අපි නිකන් net එකේ සර්ච් කරලා බලමු login වලට ගිහිල්ලා ඉමේජ් එක සිලෙක්ට් කරලා බලනකොට මෙතන ගන්න icon डाउनलोड कर इमेज लेबल लेके तमाम सिलेक्ट कर लाती है निमित्त ने गेम बैलों उत्ते में अब ये के प्रॉपर्टीज़ थे आप बैलों उत्ते में वाला टो पिने वी ये के इन्होंने आइकन किया ला प्रॉपर्टी दरन टो मुली मक बालों टो आइकन के लिए नन सिलेक्ट कर लाती है ने कि ये आइकन ने के टालों तें आइकन ने का देमु वाला टो पिना थी मेतन login.jpg ओके हाँ ये क्या बैकग्राउंड का पेन और ये घर क्या था ही png का गत्ता नंग ओके हम वेन ने वाला निकाम मटा इमेज का इतना ही दागन है कि केरा दिन नॉल्ला थी बस निकाम इमेज जब तक मंग कालिंग आरंभ करने इमेज का right මෙන්න මේ image එක ගැන හිතන්නකෝ එක හොඳ jpeg එකක් නෙමෙයි png එකක් අතර background එක නැති
ඊට පස්සේ අපිට පුළුවන් වුණා මෙතනත් text size එක පොඩ්ඩක් හදාගන්න font size වලට ගිහිල්ලා right මෙතන gap එක තියාගන්නත් පුළුවන් වුණා මේ text එක තියෙන තැන login කියන තැන අපිට මෙන්න මේ වගේ එන්න හදා ගන්න පුළුවන් තමයි තියෙන්නේ ඊට පස්සේ අපි මේ ගත්ත දේවල් ටික මැෂින් එක ලයින් කරගන්න පාස්වර්ඩ් එක ගත්තා සයින් ඉන් බටන් එක දැන් අපිට මේක ඕන ගන්නට රිසයිස් කරගන්න පුළුවන්කම තියෙනවා බලට වෙන ඇති මේ මවුස් එකකින් අරන් ඇවිල්ලා එක තැනක දෙනකොට පොඩි නිල් පාට ඉරක් පෙන්නනවා මෙන්න මේ වගේ ප්ලේස් එකෙන් डिफॉल्ट साइज़ के माउस से काट आया रहना है तो अभी मैं रन करने वाला हूँ राइट सामान्य निकांग बालांडे पुलवान लेवल ले किन तीनों ने नहीं ये तो पास से तब तो यार क्वाड मंगी की वाला कैलकुलेटर का हादना कोटा मैं किएने के मैं लोगी इंटरफेस से हादने के मुझे पड़ी पड़ी वाला निकांग आलू तलू देवाल करना है टिक कमन किरा देने इतना पपीट में सॉरी रन में ना कोटा ඔයාලට මෙන්න මෙතන උඩින් නිකන් ලොගින් කියලා වගේ පේන්න තිබුණා නම් හොඳයි නේද මේ මෙතන ඔබට පුළුවන් ඒක වෙනස් කරගන්න අපේ G frame එක සිලෙක්ට් කරගන්නවා දැන් මගේ සිලෙක්ට් වෙලා තියෙන G frame එක ඔබ සිලෙක්ට් කරගන්න අමාරු නම් මේ මෙතෙන්ද ගිහිල්ලා G frame එක panel එක මේ ඕන control එකක් හරි container එකක් හරි මෙතනින් සිලෙක්ට් කරන්න දෙනවා G frame එක සිලෙක්ට් කරලා G frame එකේ title කියලා property එකක් තියෙනවා ඒ property එක අපි වෙනස් කරමු login කියලා login एक आप यूनिट्स कर ला रन कर ला वैल्यू अप थी ना तो लॉगिन के ला टाइप कर ला इतने में गला गया बुड्ढा बिना तैना के लिए एंटर कर ला टाइप में लॉगिन के ला ऐड ला थी और अटे इलांगर तो तीन इश्यू का तमा दम मेक में इका हर क्या टाइम है विंडो के इका केले वाला का लोड पे नहीं कर अभी टपुलाम में का विंडो के सेंटर कर ला लोड कर एकात कराना पुलाम अभी टे जी फ्रेम में को पर सिलेक्ट कर ला उधर बाला गाना अभी अन्नों ने मेन्ने में तो तीनों प्रॉपर्टी बाइंडिंग इवेंट्स कोड किया ला यू हैव टू गो कोड देन अंदर कोड जेनरेशन वी कैन फाइंड जेनरेट सेंट देयर इज ऑप्शन फॉर जेनरेट सेंट देन वी कैन टिक हियर देन वी चेक व्हाट हैपन बट एम वाला पेन ऑन इधर मेकर අපි ස්ක්‍රීන් එකේ සෙන්ටර් වෙන්න ලෝඩ් වුණා. Yes. Right. උට ආ. දැන් අපි මේක සයින් ඉන් දුන්නා කියලා මුකුත් වෙනවද? ආ? නෑ සර්. නෑ නේද? Right. අපිට දැන් ඕනේ මොකද්ද සයින් ඉන් කියලා දීපහම අපි අනිත් ෆෝම් එකට යන්න. එහෙම නෙවෙන්න ඕනේ. right එහෙනම් අපි මේ අපි කර වැඩ කරන ෆෝම් එකටම අලුතෙන් තවත් ෆෝම් එකක් ඇඩ් කරමු එහෙනම් අපි ඊයේ දවසටම වැඩ කරේ මෙන්න මේ වගේ ගත්ත එකම එක ෆෝම් එකක් එක විතරනේ අද අපි මේකට අලුතෙන් උත් ෆෝම් එකක් ඇඩ් කරගමු right බලන්න අලුතෙන් ෆෝම් එකක් ඇඩ් කරගන්න ක්‍රමය තමයි අපි දැන් අලුතෙන් පැකේජ් එකක් ඇඩ් කරගත්තානේ we have to right click on this package name then go to new JFrame form clear හදාගත්තු පැකේජ් name එක උඩ right click කරලා සාමාන්‍ය විදිහට JFrame form එකට යන්න ඕනේ අපි මේකට ගමු student information info කියලා විතරක් ගමු information
प्रोजेक्ट नेम මේ පැකේජ් නේම් එකත් ඒකම නිසා පොඩ්ඩක් වෙනස් කරමු ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් කියලා ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් රයිට් පැකේජ් එක එතකොට අපි අර අර පැකේජ් එක උඩ රයිට් ක්ලික් කරලා ගත්ත නිසා මෙතන පැකේජ් නේම් එකම පේනවා අපි ෆිනිෂ් කරගමු රයිට් අපි මේ අලුත් මේ ෆෝම් එක අපි මේක කොච්චර රන් කරත් මේ ඉස්සලාම අපි දුන්නානේ අපේ ලොගින් ෆෝම් එක තමයි එන්න ඕනේ කියලා ලොගින් ෆෝම් එක තමයි එන්නේ දැන් ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද අපි මේ හදාගත්ත ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් කියන ක්ලාස් එකට යන්නේ කියලා මේ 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 මොකද්ද සෝරි ඉන්ටර්ෆේස් එකට යන්නේ කියලා අපි ඉස්සලාම මේ යූසර් නේම් පාස්වර්ඩ් දෙන්න කතාව පැත්තක තියලා कोड क्लोज कर लगिन स्टूडेंट इनफॉरमेशन जावा student information dot java මෙතන නව login information right දැන් අපිට ඕනේ වෙනවා මේ sign in කියන button එකට code එක ලියන්න right btn sign in කියලා අපි දාගෙන තියෙනවා right ඔබ අපි ඔයාලට මතක නම් කියන්න බලන්න අපි කොහොමද මේකට code එක add කරේ right click event action action perform right what මෙන්න අපි කෝඩ් එක ලියන්න තියෙනවා හරි දැන් මෙන්න මෙතන පොඩි දෙයක් ඔයාලට මතක් කරගන්න සිද්ධ වෙනවා ඔයාලට මතකද අපි මොනවා හරි ක්ලාස් එකකින් ඔබ්ජෙක්ට්ස් හදුව මතකද can you remember we have a yes sir ආ right එතකොට අපිට දැන් ඕන වෙන්නේ ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් කියන ක්ලාස් එකෙන් ඇත්තම ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් කියලා අපි මේ ගත්ත JFrame ෆෝම් එක කියලා කියන්නේ ක්ලාස් එකක් නේ අපි ওই ක්ලාස් එකෙන් ඔබ්ජෙක්ට් එකක් හදාගෙන අපිට ඕන වෙනවා ඔන්න ඔය කියන ක්ලාස් එක ලෝඩ් කර ඒ තියෙන ෆෝම් එක ලෝඩ් කරන්න නේද ඔව් අපිට එහෙනම් ඉස්සල්ලාම කරන්න වෙන දේ තමයි මේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපි මේ ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් dot java කියන ක්ලාස් එකෙන් ඔබ්ජෙක්ට් එකක් හදා ගන්න ඕන. මොකද්ද ඔබ්ජෙක්ට් එක හදාගත්ත ක්‍රමය? student information කියන ක්ලාස් එකට ගියා. ඔයාලා දකින්න ඇති මම මොකද්ද කරේ? st ගහලා යවලා control එක space එකයි ගහුවා. cu වගේ ගහලා control එක space එකයි ගහුවාම student information කියන ක්ලාස් එකට යවුවා. right? ඊට පස්සේ මට පුළුවන් enter key එක press කරපුවම student information කියලා fill වෙනවා. දැන් මම මයිකින් මොන හරි object එකක් හදා ගන්නවා. ඔයාලට මතකද car කියන class එකෙන් object එකක් හදාගත්තා. car ca equal new car කියලා හැම දාලා මතකද default මොකද්ද construct එකෙන් object එකක් හදුවා මතකද? ඔව් sir. right. ඒ වගේම අපි මේ login information කියන class එකේ default construct එකෙන් object එකක් හදමු. එහෙනම් මේක student information equal new new student information new student information
හරි නේද? හරි සර්. Student information අපි හදාගත්ත object එකේ නම මොකද? What is the name of the object? SI නේද? Right. We have created new object called SI using student information class. Right. දැන් අපි මේ SI කියලා හදාගත්ත මේ object එක අපේ screen එකේ පෙන්න ගත්තනම් හරිනේ නේද? Right. එතකොට අපිට මේ object එක පෙන්න ගන්න පුළුවන් ක්‍රමය තමයි මෙන්න මේ හදාගත්ත object එක dot බලන්න set visible කියලා set visible කියලා method එකක් තියෙනවා නේද? set visible එකෙන් දෙමු true කියලා. Right. පොඩ්ඩක් අපි කරන් කරලා බලමු අපිට ඕන දේ වෙනවද කියලා. Student information කියන class එකෙන් SI කියලා object එකක් හදාගත්. ඊට පස්සේ SI කියලා හදාගත් object එක පෙන්න ගන්න කියලා දුන්නා. Run කරලා බලමු වෙනවද කියලා. Right. වැඩේ හරි නේද? ඔයාලට පේනවද මේ අපි අලුතෙන් හදාගත්ත form එක load වුණා. ඒ form එක කියලා අඳුර ගන්න අපි නිකන් ඒ form එකේ ඔයාලට මතක ඇතිනේ අපි title එක වෙනස් කරපු හැටි title එක වෙනස් කරමු නිකන් වෙන මොනවා හරි load වෙනවාද කියලා ඔයාලට පොඩි මම බොරු කියනවත් දැන්නේ. අපි මෙතන දෙමු student information කියලා. Student information. Fine. Shape name. හරි. එතකොට දැන් මේක මෙහෙම පේනකොට නිකන් මේකත් ඔයාලා දැකලා තියෙනවද ඇප්ලිකේෂන් වල මේ login in login මේ page එකත් පේන්න තිබිලා මේකත් පේන්න තියෙනවද දැකලා තියෙනවද? නෑ නේද? නෑ සර්. log වෙලා ඉවරට මේක අයින් වෙන්න ඕනේ නේද? ඔව්. හරි. අපි බලමු මේක කොහොමද කරන්නේ. ඒක කරගන්න පුළුවන්කම තියෙනවා. අපි සාමාන්‍යයෙන් ඔයාලට මතකද current object එක refer කරන්න special keyword එකක් පාවිච්චි කරා. करंट ऑब्जेक्ट का रिफर करंट अभी दिस के ला कीवर्ड या पाविच्छ करामा थे का ओ सर आह राइट अभी ना मैं करंट ऑब्जेक्ट का देंगा अभी मैं मेरे को डॉलर टपे ना अभी इन्हें लॉगिन डॉट जावा वाले हैं ना अभी करंट ऑब्जेक्ट का रिफर करंट दिस दिस डॉट अभी बालमू दिस डॉट हाइट के ले कत्ती ना थे දැන් ඊළඟට තියෙන ප්‍රශ්න මොකද්ද මේ ස්ටුඩන්ට් ইনফরমේෂන් උත් මේ කෙලවරක ලෝඩ් වෙන්න නැතුව මේක මැදින්ම ලෝඩ් වුණොත් එහෙම ඔයාලට විතර පිටින් බලන කෙනෙක්ට මොකද්ද වෙන්නේ කියලා හිතා ගන්නද දැන් මේක පැත්තකින් ලෝඩ් වෙනකොට නම් නිකන් ටිකක් ඇඟට දැනෙනවනේ මේක පැත්තකින් ලෝඩ් වුණා කියලා ඔව් අපිට පුළුවන්කම තියනවා ඔයාලට මතකද මොනාරි ෆෝම් එකක් සිනිකේ සෙන්ටර් කරලා ලෝඩ් කරගොහැ හැටි අපි අදාළ ජේ ෆ්‍රේම් එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට මතකද අපි කරේ මොකද්ද මෙන්න මේ ප්‍රොපර්ටිස් වින්ඩෝ එකේ කෝඩ් කියන ඔප්ෂන් එකට ගියා ජෙනරේට් සෙන්ටර් කියන එක අපි ටික් කරා හරි නේද ඔව් හරි පන්තරම් බලන්න දැන් නිකන් ඊ යන කාලයත් එක්ක මොකද උනේ කියලාවත් හිතා ගන්න බෑනේ සයින් ඉන් ක්ලික් කරා එතනම මේ ෆෝම් එක ලෝඩ් වුණා right දැන් තමා වැඩේ තියෙන්නේ නිකම් මේ සයින් ඉන් ක්ලික් කරන වාරයක් ගානේ මේක ලොග් වෙන්න බෑනේ යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි හරිනම් තමයි ලොග් වෙන්න ඕනේ නේද ඔව් සර් සාමාන්‍යයෙන් මෙතනදි සිද්ධ වෙන දේ තමයි ඩේටාබේස් එකක් කනෙක්ට් වෙලා තිබිලා ඒ ඩේටාබේස් එකේ යූසර්ස් ලගේ ටේබල් එකක් තියෙනවා යූසර් නේම් සහ පාස්වර්ඩ් එතනින් අපි මේ දෙන යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි චෙක් කරලා බලලා
යුසනම් පාස්වර්ඩ් මැච් වෙනවා නම් අපිට ලොග් වෙන්න දෙන එකනේ වෙන්නේ ඕනේ. ඔකනේ බෑක් එන්ඩ් එකේ වෙන්නේ නේද? ඔව් සර්. ඈ what is happening back end is it checks whether the username and password is match. If it is okay, it grant permission to log into the application. එහෙම වෙන්නේ නේද? Yes sir. Right. Good. හැබැයි අපි මෙතනදී ඉච්චර දරුණු දෙයක් කරන්න නැතුව මෙතනදී username එකයි password එකයි okay නම් මේකට යන්න කියලා දෙමු. එතපි අපි database එකත් එක්ක connect කරන් ඉගෙන ගත්තට පස්සේ database එකේ user table එකක් දාලා මෙතෙන්ද ගමු. හරි සර්. Right. එතකොට අපි මේකේ coding වලට යමු. login page login .java වල. එතකොට වෙන්න ඕනේ දේ තමයි ඔයාලට දැන් නිකන් තේරෙන්න ඕනේ username එක දෙන එක ගන්න ඕනේ variable එක. අපි මතකද නේද අර ඊයේ text box එක text field එක දීපු text එකක් අපි variable එක කරගත්තානේ. මතකද නේද? Right. එතකොට password එකත් variable එකට ගන්න ඕනේ. අරගෙන අපි බලමු අපි මෙහෙමද username එක admin කියලා දෙමු password එකත් admin කියලා දෙමු දැන් නිකන් ලේසියට මේ නිකන් පොඩි පොඩි code එකක් ලියා ගන්න හැටි නිකන් ඔයාලට කියා ගන්න ඕන කමදී username එකත් admin කියලා දෙමු password එකත් admin කියලා දෙමු username එක admin password එක admin වෙනවා නම් application එකට log වෙන්න දෙමු නැත්නම් log වෙන්න නොදී හරිද එකකද අපි එහෙම දෙයක් දැන් නිකන් කරලා බලමු username එකත් admin වෙලා password එකත් admin වෙනවා නම් application එකට log වෙන්න දෙමු දැනට අපි හෙට වැඩේ කරලනට ඉගෙන ගමු username එකයි password එකයි හරියට match වෙනවා නම් කොහොමද යන්නේ එහෙනම් අපි මේ කියන කතා ටික කරන්න කලින් මෙතන කරන්න ඕන දේවල් තමයි string variable එකක් ගන්න ඕනේ string username अब आप string variable लेते हैं string password right अब इट वासे वाला मामे निकाम पहले ये एंड में हम पहली एम पहली वैरी पूरा लिया ना तंग string username के लमांग दान तक तेहम हम लिया ना मेरे को declare करने तो ना मापे टा पुलवा username equal txt username dot ඔයාලට මතකද අපි මොකද්ද පාවිච්චි කරේ get text txt password සමානයි password field password dot මෙතන අපි get text ගහපුවම පොඩ්ඩක් ඒක ඉරකින් කැපිලයි කිසි ප්‍රශ්නයක් නැහැ ඔතන password එක ගන්න right ඊට පස්සේ අපිට පුළුවන්කම තියනවා දැන් අපිට චෙක් කරන්න රයිට් යූසර් නේම් එක ඇඩ්මින් වෙලා පාස්වර්ඩ් එක ඇඩ්මින් වෙනවද මොකද්ද අපි සාමාන්‍යයෙන් මේ වෙලාවේ තැනක පාවිච්චි කරන්න පුළුවන් දේ යූසර් නේම් එක පාස්වර්ඩ් සහ සෝරි යූසර් නේම් එක ඇඩ්මින් සහ පාස්වර්ඩ් එක ඇඩ්මින් කියලා තියෙනවා කියලා චෙක් කරන්න අපි මොකද්ද මේ වගේ තැනක පාවිච්චි කරන ටූල් එක कंडीशन है मुहाद इफ पार्टी का नोट इफ पे का पार्टी चिकन है ना बोलो अभी मैं तन इफ पे का दाल ला इफ अभी देमो अभी का तो यूजर नेम इक्वल एडमिन and කියන දවල්ට මතකද නේද මේ මාක් එක දැම්ම password equal අපි දෙමු admin@123 දෙමුකෝ හරිනේ නිකන් නිකම් admin කියලා දෙන එක admin@123 right මෙහෙම නම් මොන හරි දෙයක් වෙන්න ඕන නේද ඔව් සර් right इट पास अभी मुका करो मेहमद यूसर नेम एक
ඇඩ්මින් වෙලා පාස්වර්ඩ් එකත් ඇඩ්මින් වෙනවා නම් අපි දෙමු මෙතන කවුන්ට් එක කවුන්ට් එක මෙහෙම මෙහෙම අපි මෙතන මොන හරි අපිට ඕන ලොජික් එකක් හදාගන්න ඕනනේ ඔයාලට හොඳ දේ මතක් වෙනවද නැත්නම් මට මේ විදිහට මතක් වෙන දේ අපි කවුන්ට් කියලා වේරියබල් එකක් අරගෙන ඒකේ ඉන්ටිජර් වේරියබල් එකක් අරගෙන අපි ඉනිෂියලි එකේ වැලියු එක තියමු 0 කියලා මොනවා හරි හේතුවක් හින්දා මෙතන යූසර් නේම් පාස්වර්ඩ් එක මේ විදිහට ඇඩ්මින් ඇඩ්මින් and 1 2 3 කියලා මැච් වෙනවා නම් අපි කවුන්ට් එක එකකින් වැඩි කරමු හරිද ඔව් ඊට පස්සේ අපි අන්තිමටම චෙක් කරලා බලමු කවුන්ට් එක එකට වැඩි නම් මේ කියන කතාව ආ නැහැ එහෙම නැත්නම් මෙහෙමද අපි මෙහෙම කරමු යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි මැච් වෙනවා නම් මම මෙන්න මේ කොටස කට් කරලා ගන්නවා හරිද හරි සර් ඉතල දඟලන්න ඕනේ නැහැ නේ ඔන්න හරි නේද වැඩි දෙකයි එකයි මාරු වෙලා ඉන්නේ හරි නේද ඔව් හරි සර් ආරයි රයිට් ඊට පස්සේ අපි මොකද කරන්නේ අපි ගාමු else අපි බලමු මැසේජ් බොක්ස් එකක් ගන්න පුළුවන්ද කියලා මේතන තියෙනවා මැසේජ් බොක්ස් ගමු G option pin dot show message dialog show message dialog right දැන් ඔන්න ඔයාලට අලුත් දෙයක් හම්බුණා Java වලදී මේ Java වල මේ අපි message box එකක් ගන්නවා අපිට පුළුවන් string package එකේ තියෙන g option pane කියන class එක හරහා message box එකක් ගන්න show message box component parent object message right message dialog අපි මෙතන දෙමු බලමු please check the username එමෙත අපි උත්තර දෙන්න ඕනේ user name password incorrect කරගන්න please username and password login information ඔයාලට මතකද අර new line එකට ගියා and try please check login information and try again right try එකට උනා වැඩි දැන් ඒක උඩට වෙනවා මොනවා හරි අපි user name password වැරද්දක් කරගත්තොත් එහෙම
මේ දැන් මම admin admin නෙවෙයිනේ දෙන්නේ please check login information and try again කියලා message එකක් දෙනවා ඕකේ නේද එකම දේ ඔයාලට මේතර message box එකක් ගන්න ඕන නම් g option pane එකක් පාවිච්චි කරන්න ඕන يعني g swing වල තියෙන class එක ඒක හරහා show message box කියන method එක call කරලා ඒකට ඕනේ parameters pass කරන්න ඕනේ කියන එක තේරෙනවද නේද එතකොට ඔය මොන හරි දෙයක් අමතක නම් අනිවාර්යයෙන් ඉතින් මේ වගේ දෙයක message box එකක් තියෙන්න ඕනේ කියලා තේරෙනවා net එකේ search කරා කොහොමද java වල හරි netbeans වල හරි message box එකක් ගන්න කියලා ගහපුවම නිකන් බැලු බැලමට ටික කාලයක් ගියාම තේරෙනවා alright මෙන්න මේව method එකක් තියෙනවා මේ method එක මෙහෙමයි call වෙන්නේ කියලා දැනගත්ත ගමන් tag ගාලා ගන්න පුළුවන් ඊට පස්සේ ඉතින් මෙතන තියෙන option එහෙම පස්සේ මින් සරේ එකින් එක check කරලා බලලා තමන්ට ඕන දේවල් දා ගන්න පුළුවන් හරි නේද හරි sir right දැන් අපි බලමු මේ කතාව හරි හරියට log වෙනවද කියලා හරියට log වෙන්න ඕන නම් user name එක admin දෙන්න password එක admin net 123 දෙන්න ඕන ඒක වෙනවද කියලා බලමු run කරා admin admin at 123 what again please कोई हरी वाला तक कुमार राइट ठीक है मैं विलाव टा पिटो कराने पुलवान दी तमा अपिटो पुलवान में तिंडे ब्रेक पॉइंट का ताक आने पुलवा ब्रेक पॉइंट का दागा ना क्रमें तमा भी मैं अदाल लोकेशन ने क्या बटे चेक पिन नोड है तना भी मिन्न में नम लाइन नंबर्स की का तीन तरह तीन लाइन नंबर है अन्य इतने के नला माउस से का क्लिक करा अरे तो अरे इत पास जब इत पुलुआ डीबग के ऑप्शन ने करे गिर ला डीबग प्रोजेक्ट के ना ऑप्शन ने करे आने पहली दे अरे सर पहली राइट क्लिक करा इत पास से फॉर्म එකේ නෝ අපි මෙතන ඕන යූසර් නේම් එක දෙනවා admin password එක admin @123 sign in button එක click කරා sign in button එක click කරලට ඔයාලට පේනවාද මෙන්න මෙතෙන් ඉස්සල්ලා නම් මේ කොනේදී සිද්ධ වුණා ඉස්සක් මෙතෙන් ආවේ නැහැ නේ මේ විදිහට නේද ඔව් දැන් අපි බැලුවොත් එහෙනම් මේ යූසර් නේම් කියන එකට උඩට තියලා බැලුවොත් එහෙනම් ඔයාලට පේනවා මේ admin කියලා ඇවිල්ලා තියෙනවා value එක. මේ නැත්නම් මෙතන නිකන් click කරලා බලුවොත් එමේ admin කියලා තියෙනවා. password එකට ගිහින් බලුවොත් එම password එක not එහෙනම් අපි මේ මෙතන නෙවෙයි මේක දාන්න ඕනේ. මෙතනෙමුත් පල්ලෙහා point එකට දැම්මම නම් හරිනේ. මෙතන අපි දාමු stop කරලා. ඒක stop කරන්න එතන tab stop button එක click කරන්න පුළුවන්. අපි එමු බලන්න. यूज़रनेम पासवर्ड दे दत्ता तो बस से अभी नहीं मगर अभी नहीं किन्हीं क्या तो लोट नो इंड पुराने यूज़रनेम पासवर्ड वैरा दिन अन्य चेक करने का नहीं हुआ අපිට අපි මෙතන මේ සමාන ලක්ෂණ නැතුව මෙයාගේ දෙන සජෙෂන් එක තමයි යූස් කරන්න කියනවා equals කියන එක equals කියන එක පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමය තමයි username.equals අපි දෙමු admin කියලා and password.equals admin net 123 මෙහෙම run කරලා බලමු admin admin @123 හරි නේද ඔව් එතකොට අර මෙයාගේ ප්‍රශ්නේ තිබුණේ අර සමාන ලකුණු දෙකක් දීපුවම ගන්න ටිෂු එක තමයි තිබුණේ සමානයි සමානයි කියලා දීපුවම මෙයා text එක ඉගෙනේ සාමාන්‍ය අපිට ටෙක්ස්ට් එක දැන් නම්බර් එකක් නම් චෙක් කරන්න සමානයි සමානයි කියලා දෙන්න පුළුවන් නිකන් ටෙක්ස්ට් එකක් චෙක් කරන්න මෙයා කැමති උන්නේ නැහැ සමානයි සමානයි කියලා දානවා නේද
මතකද අපි අර කම්පැරිසන් ගැන ඉගෙන ගන්න උඩ ජාවල් ඉගෙන ගත්ත ඉක්වල් ඉක්වල් මාක් එකක් දාලා කම්පෙයා කරන්න පුළුවන් කියලා. ඔව්. ඒ වට මේ මෙයා මෙතනදී ඒකට කැමති වුණේ නැහැ. මෙයාගේ සජෙෂන් එක තිබුණේ ඩොට් ඉක්වල්ස් කියන එකන්න. මෙයා තවත් මොකක් හරි සජෙෂන් එකක් දෙනවා. බයිනරි ඔපරේටර්. ඒ කියන්නේ මෙයා මෙතන කියනවා මෙන්න මෙහෙම දෙයක් යූස් කරනවා නම් වඩා හොඳයි කියලා. නෑ. එතන බලන්න එක තිබුණා නම් කමක් නැහැ. හරි දැන් ওই තියෙන තත්ත්වෙට හොඳටම වැඩ. admin at 123 හරිනේ මේ ඔයාලා මගේ මවුස් එක කොහෙද යනවා දැක්කද මවුස් පොයින්ට් එක මේකේ ස්ක්‍රීන් එකේ එහෙම ගියා දැක්කද ඔන්න බලන්න රන් කරා ඔව් right මේ වෙනකොට මගේ කර්සර් එක කොහෙද තියෙන්නේ රන් කරන්න කරනවා right මම admin කියලා ක්ලික් කරා මේ ටයිප් කරා මම දැන් ඊළඟ තැනට ගිහින් මවුස් එක කොහෙවත් යනවද නෑ මම ඔයාලට පේන්නේ නෑ මම මේ මවුස් එක අත තියානවත් නෑ මම කරන්නේ මොකක්ද දන්නවද ටැබ් කී එක ප්‍රෙස් කරනවා හරි ටැබ් කී එක ප්‍රෙස් කරපු ගමන් ඔයාලා දැක්කද පාස්වර්ඩ් කියන තැනට ආවා ඔව් ඊට පස්සේ admin at 123 දැන් මම ආපහු වතාවක් ටැබ් එක ප්‍රෙස් කරනවා ඔයාලා දැක්කද sign in කියන එක highlight වුණා right ඊට පස්සේ මම මේකේ දැනට default වැඩ කරන්නේ space key එක ඕන අපිට enter key එකට හදා ගන්න පුළුවන් වෙනම මේක මම ටිකක් වෙනස් වැඩක් මම මෙතන space bar එක click කරපු ගමන් sign in වුණා right ඊට පස්සේ මේක අපි pause කරන්ඩ sorry ඊට පස්සේ මේ වැඩේ හරියට වෙන්නේ නැද්ද කියලා බලන්න අපි බොරු එක්කත් දීලා බලමු प्रश्न මෙතන බටන් ක්ලික් එක ඇතුලට එන්න බෑ මෙතෙන් එන්න නා ඊට පස්සේ අපි කරන්නේ අපිට ඕනේ මේ අදාළ පොයින්ට් එක දක්වා එන වේරියබල් වලට ඇවිල්ලා ක්ලික් කරලා බලන්න හරිනේ මේ ERR කියලා දීලා තිනවා ERR කියලා අරන් තියලා පේනවා මේක මේ තාම අරන් නැත්නම් මේ ලයින් එක පහු වෙන්න බෑ මෙතෙන්ද වේරියබල් එක ඇසයින් වෙන්න නා තේරුණාද මේක අපිට නතර කරන්න පුළුවන් finish debug කියන ඔප්ෂන් එකට ගිහිල්ලා අපි ඕනනම් ඩීබග් කරන්න බ්‍රේක් පොයින්ට් එකක් දාගමු 133 කියන ලයින් එක 133 ලයින් එකට දාලා ඉවරලා අපි ඩීබග් ප්‍රොජෙක්ට් right user name password දෙනවා sign in button එක ක්ලික් කරන්න ඕනේ මේ ඔප්ෂන් එකට එන්න නම් අපි මෙතෙන්ද ගිහින් බලුවොත් එහම right අපි දීලා තියෙන user name එක mouse point එක අරන් ගිහලා user name උඩ තියන්න එන්නනවා අපි දීලා තියෙන user name එක හරියට අරන් තියන්න පාස්වර්ඩ් එක අපි දීලා තියෙන පාස්වර්ඩ් එක අරන් තියෙනවා ඊට පස්සේ අපිට මෙතනින් එහාට ලයින් එක ඉස්සරහට යන්න පුළුවන් ඔව් run to cursor right අන්න එතෙන්ද ගිහිල්ලා වලට වැඩේ හරි නිසා වැරදි නිසා මේක ආවේ මෙන්න මේ error එකත් එක්ක හරි නේද හරි ඒ වගේ හිමින් සැරේ ඔයාලා ඒක මේ කරලා බලන්න වැඩේ ඉවරට මෙතන finish debug ගිහිල්ලා finish කරගන්න. right. අර මෙතන break point එක තියදී උනත් පුළුවන් debug sorry debug project user name password දුන්න sign in මෙතන ගියා බැලුවා අපි ඊළඟ තැනට යනවා ඊළඟ තැනට ගිහම password එක අරහත් යන්න try කරනවා ඊළඟ පොයින්ට් එකට ගියා ඔන්න බොන්න ඈ පැ හරිනේ ඔකට ඔන්න ඔයාලගේ ලොගින් ෆෝම් එක ඕකේ කියලා හිතන admin @123 sign in වා හරියට මෙතෙන්ද ආ හරි දැන් තමයි ඊළඟ වැඩේ තියෙන්නේ අපිට ඕන වෙනවා ලොගින් ইনফরমේෂන් ෆෝම් එක හදාගන්න.
දැන් ඉච්චර අපිට මහන්සි වෙන්න ඕනේ අපි ලීස්ින් වැඩේ කරගෙන යමු. දැන් අපි යන්න ඕනේ මොකද ස්ටුඩන්ට් ඉන්ෆෝමේෂන් කියලා තියෙන ෆෝම් එකට ගියා. දැන් අපිට ඕනකම තියෙනවා මේකේ සාමාන්‍ය ඉන්ෆෝමේෂන් ටික ඇඩ් කරගන්න පේජ් එක හදාගන්න. ඒක හරි ලේසියි. මේකට අපි අර කලින් කතා කරපු විදිහටම පැනල් එකක් ඇඩ් කරගමු. පැනල් එක ඇඩ් කළා දැනට ඔයාලා මේකේ සයිස් එක කරගන්න. රයිට්. අපි ඕනේ ෆීල්ඩ්ස් ටික ගැන ඉස්සල්ලාම හිතමු. ලේබල් දැන් මම ඉක්මනට ඉක්මනට කරනවා. මොකද දැන් මේ ඔයාලා දන්න දේවල් තියෙන ලේබල් එකක් ගත්තා. ලේබල් එකේ අපි දෙමු ඉස්සල්ලාම ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි ඉන්නම. අපි මෙතන ගමු ෆස්ට් නේම්. ෆස්ට් නේම්. ඊට පස්සේ තව ලේබල් එකක් ගමු. ලාස්ට් නේම්. රයිට් ඊට පස්සේ සාමාන්‍යයෙන් මේ වගේ ෆෝම් එක මොකද්ද ෆස්ට් නේම් එක ඉල්ලනවා ලාස්ට් නේම් එක ඉල්ලනවා අපි මේ අසමාන අසමාන දේවල් ඉන දේවල් ගමුවා ලාස්ට් නේම් එක ඕනෙත් නෑ අපි ගමු මෙතන ජෙන්ඩර් නෑ ලාස්ට් නේම් එක ඉමුකු ඊට පස්සේ අපි ජෙන්ඩර් එක ගමු ජෙන්ඩර් එකටත් ලේබල් එකක් ගත්තා डेट ऑफ बर्थ गम डेट ऑफ बर्थ गमु මෙතෙන් අපිට ගන්න පුළුවන් text area එකක් මෙතෙන් radio button එකක් ගන්න පුළුවන් date of birth කියන තැනින් ඔයාලට කියලා දෙන්න පුළුවන් මොකක්ද drop down list එකක් ගන්න හැටි කියලා දෙන්න පුළුවන් අපි අන්තිමටම ගමු educational qualification නැත්තම් අපි এডুকেෂනල් පැත්තක දාලා නිකන් මේක අපි ක්වොලිෆිකේෂන්ස් කියලා දාමු මෙච්චර ක්වොලිෆිකේෂන්ස් කියලා එක. ෆයිට්. හරි. ඔන්න අපි අපිට ඕනේ මේ මේ ටික විතරයි අපි මේ ইনফরমේෂන් විදිහට තියාගන්න කියලා හිතමු දැන්ට ලේසිට අපිට මහ ලොකු ইনফরমේෂන් ගොඩක් ඕනේ මට ඕනකම දෙන්නේ. ඔයාලට මේ එක එක කන්ට්‍රෝල්ස් කොහොමද පාවිච්චි කරන්න කියන එක කියලා දෙන්න. සහ ඩේටාබේස් එකක් එක්ක කනෙක්ට් කරන්න කොහොමද කියන එක කියලා දෙන්න. හරි. එතකොට ඔයාලට පේනවා ෆස්ට් නේම් ලාස්ට් නේම් වලට අපිට පුළුවන් කෙලින්ම text field ගන්නනේ ඊට පස්සේ අපිට පුළුවන් radio button එකක් ගන්න චෙන්ඩ් එකට ඒ ඔප්ෂන් දෙකයි නේ තියෙන්නේ radio button එකක් ගත්තා චෙන්ඩ් එකට date of birth එක අපි මෙහෙම දාමු date of birth එක ගන්නකොට අපි date එක select කරන්න දාමු month එක select කරන්න දාමු year එක select කරන්න දාමු select කරන්න දාන්න අපි combo box තුනක් ගමු මේක අපි ගමු date එකට ඊළඟ combo box එක ගමු يعني අර drop down list එකකින් වගේ ගන්න month එකට මේක ගමු අපි year එක අපි qualifications විදිහට දාමු o level a level degree masters එහෙම කතා ටිකක් දාමු වැඩි ලොකු දේවල් කරන්න ඕනේ අපි නිකන් 3-4ක් දාමු ඒ කියන්නේ දැන් මෙතන qualifications ගත්තාම qualifications එකකට වඩා ප්‍රමාණයක් තියෙන්න පුළුවන් නිසා radio button දාන්න බෑ කියලා ඔයාලට තේරෙනවා නේද ඔව් සර් right අපි වෙන qualifications විදියට දාමු o level e level diploma degree එකගයි නේද අන්තිමේදී මේ කතා ටික ඔක්කොම ඉවරලා මේක මේ කරගන්න බටන් එකක් දා. පස්සේ අපි මේවට එක එක දේවල් ඇඩ් කරමු. හරි. දැන් එතකොට ඔයාලට තේරෙනවා ඇති මේක අපිට පුළුවන් text field වල text එක අයින් කරලා දාලා first name එකට අදාළ එකට අපිට පුළුවන් variable name එක වෙනස් කරන්න txt
first name. अभी मैं किस साइज़ से कहा था कमो प्रॉपर्टीज वाला टेकी हिला ओ 160 दिन राइट इट वाज सेफ मैं तो ना अभी वेरिएबल नेम में का पता कमो टीएक्सटी लास्ट नेम එතකොට අපි මේකෙත් සයිස් එක සමාන කරලා දැන් මේ ඔයාලා දන්න නිසා මම ආයි කියන්නේ කොහොමද කරන්න කියලා මෙතන ටෙක්ස්ට් එක අයින් කරගමු ඊට පස්සේ වීඩියෝ බටන් එකට ගිහිල්ලා මෙතන මේල් ඊමේල් කරන්න ඕනේ එඩිට් ටෙක්ස්ට් මේල් අපි මේල් කියන එකේ වේරියබල් නේම් එක හදමු වීඩියෝ බටන් එකට rbtn mail ඊටක වැඩනේ නේද දන්න දේවල් නිසා මෙහෙම යන්නේ හරි සර් ඊමේල් වී චේන්ජ් වේරියබල් නේම් r b t n ඊමේල් right ඊට පස්සේ මෙතන බර්ත්ඩේ එකට චෙක් බොක්ස් cbx කියලා දාමු චේන්ජ් වේරියබල් නේම් cbx date cbx month cbx year right that's it මෙතෙන් අපි ගමු edit text G C E O level E C E A level pass G C E advanced level then diploma right ඊට පස්සේ මෙතන දාමු අපි degree හරි නේද button එක දාමු submit කියලා ආ ඊට කලින් අපි මේ වගේ check මෙතන අපි combo box එකට දැම්මේ prefix එක c cmb කියලා දාමු combo box c c එතන දාව අපි check box වලට cbx කියලා CBX O level CBX A level CBX diploma CBX right button එක edit text submit change variable name btn submit right ඔන්න හදාගෙන ඉවරයි දැන් ඊට පස්සේ තියෙන ප්‍රශ්න තමයි අපිට මෙන්න මේ ටික එක පැත්තකට align කරගන්න ඕනේ align කරගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි ඔයාලට බැලුවත් පේනදි මෙන්න මේ qualifications කියන කෙනේ වැඩිපුරම ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ අපි දැන් qualifications කියන එකේ GC O level කියන තැන select කරලා control එකත් එක්ක වම් පැත්තේ කෙළවරට එන අනිත් controls ටික අරගෙන අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන option එකක් align left column කියලා align left column කියලා දීපු ගමන් ගන්නට
කට්ටියම ලෙෆ්ට් අලයින් වුණා. පැහැදිලිද නේද? මේක ක්වොලිෆිකේෂන්ස් කියන එක වැඩිපුරම ඉස්සරහට ඇවිල්ලා තිබ්බේ. අපි ඒක සිලෙක්ට් කරලා ඒකත් එක්ක අනිත් ඔක්කොම කන්ට්‍රෝල් එකත් එක්ක සිලෙක්ට් කරගෙන මෙන්න මෙතන තියෙන ඔප්ෂන් එක align left in column කියලා align කරපු ගමන left align වුණා. අද අපි ඒකට ගැලපෙන විදිහට මේවා හදාගන්න. ऐसे बहुत डक अरे कालिंग की वो ही दिए थे फॉर्म में पर चला अदा करना राइट मेगा भी पंतला बैलूट दिया ना एडमिन एडमिन एट वन टू थ्री මෙන්න අපිට ඕන ෆෝම් එක ආවා. දැන් අපිට මේක ඔයාලට අර මම හදිස්සියට මේකේ ෆොන්ට් සයිස් එක වෙනස් කරේ නෑ. ඔයාලා ඉනිසරේ ෆොන්ට් සයිස් එක වෙනස් කරලා හදාගන්න. මම ඕනෑම දේවල් ටික කියලා දෙන්නම්. දැන් මේක ඔයාලට තියෙන එකම ඉෂුව එක තමයි මේකේ මේල් සිලෙක්ට් කරා. ඊමේල් සිලෙක්ට් කරා. මේක වෙන්න පුළුවන් වැඩක්. එකක් වෙලා තියෙනවා නේද? රයිට්. අපි ඔක හදාගන්න ක්‍රමයි තමයි. අපිට පුළුවන්කම තියෙනවා. මෙන්න මේ දෙකම ඇඩ් කරගන්න පුළුවන් බටන් ගෲප් එක. තේරුණාද? අපි මෙතෙන් ගිහිල්ලා මෙන්න මේ බටන් ගෲප් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා බටන් ගෲප් එකක් අපි අරන් දාමු. අපේ ෆෝම් එකට බටන් ගෲප් එක අරන් දාලා මෙන්න මෙතන බටන් ගෲප් කියලා ඇඩ් වෙලා එනවා අද කොම්පෝනන්ට්. රයිට්. එතකොට අපි කරන්න ඕනේ මෙන්න මේ අදාළ දැන් බටන් ගෲප් එකක් අරන් දැම්මනේ අපි ඕනනම් මේකෙත් වේරියබල් නේම් එක වෙනස් කරමු GP gender VGP gender කියලා දාලා අපි කරන්න ඕනේ මෙන්න මේ මේල් කියන එකට ගිහිල්ලා මේල් කියන එකේ ප්‍රොපර්ටිස් වල තියෙනවා बटन ग्रूप मुखद डिफॉल्ट अभी बीजेपी जेंडर देंगे हदा करते अन्नी ऐड करना फीमेल के लिए बटन ग्रूप ऐड करना बीजेपी जेंडर देंगे रन कर लल एडमिन एडमिन एट वन टू थ्री साइन ප්‍රශ්න ඉවරයි නේද ඊට පස්සේ items මේ items 1 2 3 කියලා තියෙනවා මේක වැඩක් නැහැ නේ මේක කිසි ප්‍රශ්නයක් නැහැ අපිට O level A level degree diploma degree නැත්තම් නැහැ diploma නැත්තම් නැහැ ඔන්න select කරන්න D select කරන්න ඔක්කොම පුළුවන් හරි නේද එතන issue එකක් නැහැ එකම ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ date of birth නේ හරි මෙහෙම කරමු එතකොට මේක පෝස් කරලා මේ අයිටම් 1 කියන තැනට ගිහිල්ලා අපි ඒකේ දෙමු මෙන්න මේ මොඩල් කියලා තියෙනවා නේද ප්‍රොපර්ටිස් ගතතේ තියෙන මොඩල් කියලා තියෙනවානේ ඔය මොඩල් කියන තැනට අපි දෙමු ඩේට් දවස් සාමාන්‍ය 31යිනේ තියෙන්න පුළුවන් නේද දවස් 31ක් දෙමු මෙතන අපි 1 2 3 4 5 6 පල්ලෙහාට 31ක් ටයිප් කරන් ආවොත් හරි නේද වැඩි හරි හැබැයි අපි එහෙම ටයිප් කරන්නේ නැහැ අපි කරන්නේ මම මේ වෙනස් පොඩි ෂෝට්කට් එකක් කියලා දෙන්නේ අපි ගන්නවා Excel form එක Excel sheet එක අරගෙන Excel sheet එක අරගෙන Excel sheet එකේ නේලා මට ටයිප් කරන්නත් තිබ්බනේ ग्रूप
එක එක දෙක අපිට 31යි නෝනේ මේ දෙක සිලෙක්ට් කරා අදට 31කට යනකල් මේක අපි කොපි කරලා ගත්තා සුව නැත්තම් නිකමට වගේ නෝට් පෑඩ් එකකට දැම්මා ඔය මොන හරි ඉෂු එකක් වෙනවා නම් ඒවත් අයින් වෙලා යන්න සිලෙක්ට් කරා මෙතන සිලෙක්ට් ඕල් පේස්ට් කරා ඕකේ කරා රයිට් එතකොට අපි මෙතන පේන්න තියෙන ටෙක්ස්ට් එක අපිට ඕන නම් දාන්න පුළුවන් ටෙක්ස්ට් කියලා ප්‍රොපර්ටි එකක් නැත්නම් मोडल जनवरी පළවෙනි ඔප්ෂන් එක දැම්මා සිලෙක්ට් කියලා. ඔන්න ඩිසెంబර් වලට යනකල් ඕකේ. මෙතෙන් ගියා. මොඩියුල් වලට ගියා. අයිටම්ස් වලට ගියා. අපිට මේ මේ වැඩි වයස කට්ටිය ඕනේ නෑනේ. අපි ගමු 1980 1981 रन कर लो एडमिन एडमिन एट 1 2 3 इतना अपने नाम दें ना बोलूँगा सिलेक्ट करा राइट राइट सबमिट करा नहीं दी और ना फॉर्म में कहा जाएगा अरे जे इतना कोटे अदर කරන්න බලාපොරොත්තු වුණ ටික ඔච්චරයි තියෙන්නේ මම හිතනවා බේසිකලි ඔයාලට ඕන වෙන මේ කන්ට්‍රෝල්ස් කීප් එකක් ඇඩ් කරගෙන ඒවත් එක්ක වැඩ කරන හැටි ඉගෙන ගන්න පුළුවන් වුණා ඒ වගේම පොඩි කෝඩ් එකක් ලියලා ෆෝම් එකකින් තව ෆෝම් එකකට නැවිගේට් කරන හැටි ඉගෙන ගන්න පුළුවන් වුණා ටොපික් මේ ටයිටල් හිම වෙනස් කරන්න කියන දේවල් ෆෝම් එකක් printer වෙන්න ලෝඩ් කරගන්න හැටි වගේ දේවල් ඉගෙන ගත්තා දැන් අද දින හෝම්වර්ක් එක නම් ඊයේ දින හෝම්වර්ක් එක වගේ නෙවෙයි කරලා තියන්න ඕනේ හෝම්වර්ක් එක. දැන් ඔයාලා දන්නව නේද අපිට ඕනේ මොන හරි කන්ට්‍රෝල් එකක් තියෙන ටෙක්ස්ට් එක හරි මොන හරි තියෙන දේ අපි වේරියබල් එකකට ගන්න. ඔව් ඒක අපි කරානේ. දැන් එතකොට එක වෙනකොට තියෙන හෝම්වර්ක් එක තමයි ඔයාලා අර ලොගින් ඉන්ටර්ෆේස් එක හදාගෙන මේ වගේ ගන්න ඉන්ටර්ෆේස් එක මම දැන් මේ අදිස්ත්‍යයට මේ මේක බෝල්ඩ් කරලා මොන ලස්සනද ගත්තේ නැහැ නේ මොන හරි ටිකක් හොඳට बलाोम हदला
මේකේ මේ දැන් ඔයාලා දන්නනේ ජෙන්ඩර් එක එහෙම ගන්නකොට ඔයාලා බලන්න රේඩියෝ බටන් එක තියෙන වැලියු එකක් ගන්නකොට කොහොමද ගන්නේ රේඩියෝ බටන් එක මේ මේල් එකේ රේඩියෝ බටන් එක චෙක් කළා තියෙනවා නම් ජෙන්ඩර් ඊක්වල් මේල් එල්ස් දාලා වල්ලා ෆීමේල් එහෙම දාගන්න සිද්ධ වෙන තැන් තියෙනවා ඔයාලට ඒවා සමනෙක් වෙන බලද බේසික් ජාවා නොලෙජ් එක තියෙනවානේ